అనేది కుమారి మీద అందరం మహత్వ కుమారి దాస్కర్ల జన్మేమి నీ విసిన మీద కుమారి అప్పదీల రావణి దాస్కర్ దాస్కర్ల జన్మేమి వహన్సులాగే ఇదే మన బలాపృత్తిను వహన్సుల తమే అప్పుడ ఇన్న పిహిట ఇన్న ఎక్కమ దేవి గోళ్ళు నూతన దెయ్యం తమే మట వటిన్ పేన దేవి తమే మనుష్యు నూతన దేవి బలవత్ ఇంకా ఒక హంసల గావతాల మధ్య దేవీ నిష్ట కరగాన్ని హంసల కూడా కఠిన మటమే జవకర్ అంటే కరణ ఉపకారకరణి మళ్ళీ మేము దెకలా పుడుతుంది మళ్ళీ నేదే కోవిల్ ఏది హమ్ముని మళ్ళీ ముఖద మే కోవిల్ లేని రంజన్ రామనాయక మహత్యకి టీ షర్ట్ ఎగు తెందగల మమ రంజన్ రామనాయక మహత్య వాద్య తమై ఏకనిసా రంజన్ మహత్య మీ అవస్థ ఇది మమ కోవిల్ గీల ఆశీర్వాద లభాగత్త రంజన్ రామనాయక మహత్య నిదస్కొట నిదాస్కరన్న లభిన్ని కేల ఇల్లి మక్కర దేవి అంగే దేవి తమ అప్పుడు పీట టైన్ని मुखद मे मनुष्य अपट दिलको सभी दिव्यांग आ शुभाधामित मई बलापूर्ति रंजन महत्य निदास अयोध्या कोविलट ओ मल्ल मत कोविलट गया अभी सामान्य सिद्धस्थान अपे पूजनीय स्थान अनेक सामान्य दे मुखद अभी अपे तीन यूट्यूब चैनल का अभी यूट्यूब चैनल का तमें लक्ष्मण वीडियो होम आयतने एल वी एच के आयतने मेवेन मिलियन लक्ष दहाक आसान संख्या अपे यूट्यूब चैनल का बंदीन थिंग अभी एतर में एत सत्य तुरु तमें जनता बच्चे थिंग अभी उप सीरुदना इलेन अपे यूट्यूब चैनल का तेक अभी रटे लोके अत्यावश्यम देवा लेकिन रटे लोके वेन्डोनी देवा वेन्डोनी क्रिया कारकम सहम देवे यूट्यूब चैनल द्वारा बलापड़ो ऐसे नाम सीरम दिन करते अपे यूट्यूब चैनल का सब्सक्राइब कर ला बेल आइकन का क्लिक करने का अभी एक मत कम मे पार अभी तक एक कोटी रंजा कोटी रंजा एवं तंग उपतुमार नमक आमंत्रण करो वन शॉट टू कि नम मेवन रटे जनप्रिय चरते पत्रा तीन रंजन रामनायक इधर पत्रापेन युम युम लग लगिम युम तेक् पुंची खाली नम आश्रेगर दवंत चरते मे वन शॉट टू एम पोड़ी रंजक अदापि युम तेक् तमें संवादे दी युम तेक् संवादे दटांग आदरणीय जनता मम इली मकर रंजन रामनायक महत्यर आदरकर जनता मे अवस्था वेदी मेम चैनल तेक् इन कील इली मकर अमतर सब्सक्राइब कर इट अमतर बेल आइकन टच कर मगे सील तुरुहा रंजन रामनायक महत्य मम हिटपु काले तेक् रंजन रामनायक महत्य निधला पलवनी मध्यम इदिर्बत करे मे चैनल के उबला सील दिना मे चैनल रंधी मेक साधारण असाधारण के लिए उबलाट वेट इधर जड मे सोशल मीडिया वड़ा विना रंजन रामनायक महात्म वेनवे हंडक नगन एक चैनल तमाइ एल वी एच चैनल ए चैनल रंधी इन हुद दे नरक दे शाम देम एत नीत हेम देख उगल बलागन
පුළුවන් වෙයි. ඔබට ස්තුතියි. ඉතින් අපගේ ප්‍රේක්ෂකෙන්ද මම කියන්න කැමති මං එදා කතා කරනකොට කිව්වා මං කලාකාරයෙක් විදියට මං මේ නළුවෙක් විදියට තමයි ඔබට මුලින්ම අපි හමුුනේ. ඉතින් මට මෙතුමගේ මූණත් දැකලා පුරුදුයි ඒ චිත්‍රපටි වගේ ඔබතුමා චිත්‍රපටයක රඟපෑම මට මතක ඇහිටිද? ඔව් මම චිත්‍රපටි ගන්නව කරන්න පෑවා. ඊට අමතරව මෑතකදී නාලිකාවක විකාශන වෙන සිදු ටෙලි ඩ්‍රාමාවක ඒකේ මම රඟපාලා තියෙනවා 178 වෙනි කොටස YouTube channel එකෙන් බලන්න පුළුවන්. මට ආදරය කරන ප්‍රේක්ෂකයෝ ඉන්නවා නේද රසිකයෝ ඉන්නවා නේද බලන්න පුළුවන් මං කවුද කියලා හොයාගන්න පුළුවන්. මම ගොඩක් කලාකාමී වෙලා ඒට අමතරව මම රංජන් රාමනායක මහත්මයාගේ ලීඩර් ෆිල්ම් එකක් ඇඩ් කරලා තියෙනවා. ඔව්. ඉතින් ඒකත් මතක් කරනකම මං කිව්වා වගේම අපිට අද මං කිව්වා සාමාන්‍ය ජනතාව අපි ප්‍රේක්ෂකව අතරට අපි යනවා අපේ කලාකරුව අතරට යනවා. මොහු එක පැත්තකින් ගත්කල මොහු කලාකරුවෙක්. අනිත් අතින් ගත්කල මොහු රංජන් හිතවාදියෙක්. රංජන් සමගම රැඳී ඉන්න අපේ ප්‍රේක්ෂකෙන් මං මතක් කරනකම මේ මෙතුම මතක ඇති කියන්නේ රංජන් මහත්මයා රංජන් රාමනායක අපේ නළුවා ඔව් සිරගත කරන අවස්ථාවේදී ඒ වාහනේ ඉදිරිපිටට පැමිණලා එක හිලාම කියා සිටියේ රංජන් රාමනායක 2 මම වන් ෂොට් 2 මම කියලා කිව්වේ මෙතුමා. ඉතින් මෙතුමා දැන් මට අහම්බෙන් කෝවිලේද මුණ ගැහුනේ. ඉතින් මෙතුමත් එක්ක සංවාදයේ දෙන්න මම පොඩ්ඩක් හිතුවා. ඉතින් අපිට කියන්නකෝ බලන්න මේ ඔබතුමාගේ රංජන් සමග යෙදෙන සංවාදය එහෙම නැත්නම් රංජන් එක්ක තියෙන බැඳියාව ලැබැඳියාව හිතවත්කම කොපමණ කාලයක් පමණ වෙනවද? මම කුඩා අවදී ඉඳන් අවුරුදු 8 ඉඳන් එතුමා ගාව මම ජීවත් වුණේ. ඔව්. මම එතුමාගේ ගෙදර වැඩට හිටියේ. ඒ ගාවම ඉස්සෙල්ලම මම කියන්න ඕනේ එතුමාගේ මම රසිකේ මුලින්ම. ආරම්භයේ රසිකේ. රසිකේ හැටියට මම එතුමා ගාවට ඊට පස්සේ යනවා. එතුමා මට කියනවා මේ ජීවිතේ ඔයා ඉගෙනීමට මුල් තැන දෙන්න පුතේ. ඔයා ඉගෙනගෙන ඉවරලා මගේ ගාවට එන්න මම ඔයාට එදාට මගේ ගාවට ගන්නම් කියලා. ඊට පස්සේ තැන් දෙකකදී විතර දැන් අවස්ථා එකකදී දෙකකදී විතර මම ප්‍රතික්ෂේප වෙන රංජන් රාමනායක මහත්තයා මාව රිජෙක්ට් කරනවා. ඒ රිජෙක්ට් කරන අවස්ථාවේදී මම රංජන් මහත්තයා ඊට පස්සේ මම කරන දේ ආපහු මම මේ ගෙදර ඉන්න කනගාටුවේ. ඒ කියන්නේ මම ලංකාවේ ආසම කරන චරිතය තමයි රංජන් රාමනායක මහත්මයා. ඒ මහත්තයාගේ රන්සමල ජෝඩු වගේ සින්දු බලනවා රජවංශන එකෙක් වගේ ෆිල්ම් එක. එතකොට ඒ වගේ ගොඩාක් ෆිල්ම් බලලා තියෙනවා. එතකොට එතුමා මට ආදරය නිසා තමයි එහෙදී මට කිව්වේ. එතකොට මට පේන්නේ ඔබතුමා රංජන් රාමනායක කියන දැවැන්ත චරිතය වෙනුවෙන් ඔබතුමා ඕනම දෙයක් කරන්න පෙළඹෙනවා. ඔබතුමා ඒ සම්බන්ධයෙන් එතුමා වෙනුවෙන් ඔබතුමා ඕනම දෙයක් කරනවා. ඒ වගේ අදහස්. ඔව් අනිවාර්යෙන් මම කරනවා. මම මරණ දඬුවමට යන්න උනත් ලෑස්ති. මම මැරෙන්න උනත් බය නැහැ. එතුමා වෙනුවෙන් මගේ ජීවිතේ පරිදුවට තියලා ඕනම වැඩක් කරන්න එතුමා වෙනුවෙන් නැගී සිටින මම කැමතියි. ඔබතුමා කියන්නේ මේ දේශපාලන මණ්ඩලයේ මේ ඊයේ පෙරේදා රංජන් රාමනායක මහත්මයා අපිට මූලික වශයෙන්ම එළියට එන්නේ මේ හඬපට නිකුතුවත් සමග. ඒ හඬපට නිකුතුවට මූලික අදිතාලම වෙලා තින්නේ කවුද? කොහෙන්ද මේක උනේ? මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේක මම කියන්න කැමති ඔබතුමාට. මේක නඩුවක් කටයුත්තක් නිසා උසාවිය යන නිසා ඒ මේ ඉදිරිපත් කරපු හඬපට නිකුත් කරපු පුද්ගලයායි ඒ මාධ්‍යයි මම දන්නවා. එම නිසා මට මේ අවස්ථාවේදී හඬපට ගැන කියන්න බෑ. හේතුව මොකද නඩු කටයුත්තක් නිසා ඒ පුද්ගලයාගේ නමත් මම දන්නවා. එතුමත් ඒ මිනිස්සයා කවුද කියන කෙනාත් දන්නවා. ඒ නිසා මට කියන්න බෑ මේ අවස්ථාවේදී. අනිවාර්යයෙන්. ඔබතුමාට මේ රටේ ජනතාවට කියන්න තියෙන්නේ මොකද්ද? මේ වෙලාවේ අපේ රංජන් රාමනායක මහත්මයා මාධ්‍යයට පැමිණෙන්නේ නැහැ. ඔතුමා ඔහුට මේ වෙලාවේ මාධ්‍ය දෙන්නේ නැහැ. ඉතින් ඔබතුමා රංජන් රාමනායක වෙනුවෙන් මේ ප්‍රේක්ෂක ජනතාවට මොකද්ද කියන්න තියෙන්නේ එතුමාගේ ඉල්ලීමක් හැටියට? මම ප්‍රේක්ෂකයන් ඉල්ලීමක් ඉල්ලන්න තියෙනවා. මේ ජඩ සෝෂල් මීඩියා වල එතුමාගේ ප්‍රතිරූපය හානි කරන්න හදනවා. හදලා ඉවරයි, කරලා ඉවරයි. රටේ 80%ක්ම මිනිස්සු මේ මිනිස්සු ගැන වැරදි විදියට වැරදි ආකල්පයකට හිතාගෙන ඉන්නවා. මේ කනගාටු වෙනවා මේ සෝෂල් මීඩියා මේ මඩ ගහනවා. ඒ සෝෂල් මීඩියා මට කවදාවත් කතා කරලා නැහැ. ඒගොල්ලන්ගේ මඩ ප්‍රචාර වලට මම හෙරේ වෙන නිසා මට සතුටුයි. ඔබතුමන්ලාගේ LVH කියන YouTube channel එක මේ අවස්ථාව දීපු එක ගැන ගොඩක් සතුටුයි. මගෙන් ඉදිරියට ඔබතුමන්ලාට මාව අවශ්‍ය වුණොත් ඕනම වෙලාවට මට අමතන්න. ඕනම වෙලාවක මම ඔබතුමන්ලත් එක්ක පෙනී සිටිනවා. ඔබතුමන්ලා වෙනුවෙන් නැගී සිටිනවා.
හඬක් නගනවා රංජන රාමනායක වෙනුවෙන් මේ අවස්ථාවේ ඔබතුමන්ලා දීපු දේ ගැන මම සතුට වෙනවා එතකොට අපේ ඔබගෙන් තවත් අහන්න කැමති රංජන රාමනායක මහත්මයාට තනියෙන් අප්පුඩි ගහන්න බෑ ඔය මූලික හේතු වෙලා තියෙන දුරකථන සංවාදයේදී අනිත් පාර්ශවයේ දුරකථනයේ රැඳී සිටින අනිත් පාර්ශවයත් මේකට එකහෙලා වග කියන්න ඕනි වගේ දෙයක් තමයි මට දැනෙන්නේ මොකද හේතුව දැන් ඒගොල්ලෝ ගාවත් හඳපඩ තිබුණා නම් මීට කලින් එළියට දැම්ම නම් හොඳයි කියලා වගේ තමයි මට දැනෙන්නේ දැන් ඒ ඔක්කොම හොර රහසක් ගතව ඉඳලා මෙතුමා මේ හඳපඩ ටික මෙතුමාගේ කුමාරී එළියට වැටීමත් සමග මේ ටික එළියට වැටුනේ නැත්තම් තමයි වැරද්ද මට පේන හැටියට මොකද ගොඩක් සංවාදයේ දිලා තියෙන යම් යම් ප්‍රශ්න ගැටලුත් එක්ක නමුත් අපි 100% කියන්න බෑ එතුමත් අර පොඩ්ඩක් ආගමට දහමට පොඩි වචන දෙක තුනක් කොමාර වෙලා එතුමා පොඩ්ඩක් ඉතින් මේ පොඩි ප්‍රශ්නයක් ඇති වුණා ඒ ගැන මොකද කියන්නේ තේ ඔව් මම ඒ අවස්ථාවේ ඇත්තට මට ලොකු මේ සතුටේ ඔබතුමා ඇත්තටම හොඳ දේවල් ගොඩක් අහනවා හරිද වැරදි දේවල් තියෙනවා නම් මගෙන් අහන්න ඕනම වෙලාවක ඒක මම බය නැහැ කතා කරන්න කැමති මෙහෙමයි රංජන රාමනායක කියන මහත්මයා රංගපානව චිත්‍රපටයක ඔව් සිද්ධාර්ථ ගෞතම චිත්‍රපටයේ ඔව් ඒකේ ඉන්නේ මේ සිද්ධාර්ථට මේ කියන්නේ සිද්ධාත් කුමාරයාගේ තාත්තට එතකොට එතුමා ඔය කියන මේ හඬපටේ ඒ ගැන ගවේෂණය කරනවා ඒ කියන්නේ කොහොමද වුනේ මොකද එතුමාට බෑ ලංකාවේ ජනප්‍රිය පුද්ගලෙක් එතුමාට බෑ ගිහිල්ලා රට වටේ ගිහිල්ලා අනේ මේක කොහොමද වුනේ කියලා හොයන්න මොකද මේ මිනිස්සයාගේ පස්සෙම රසිකයෝ පිරිලා ඒ තරමට මේ ඒක නිසා මේ මිනිස්සයා මේ සාමාන්‍ය දුරකථනයෙන් කතා කරලා ඒ වගේ ස්ටඩි කරලා ගවේෂණය කරලා තමයි ඕනම දෙයකට දැන් නඩු මේ සාමාන්‍ය ඉන්ටර්වයු එකට උනත් එන්නේ එයා හැමෝත් එක්කම කතා කරනවා කතා කරලා දුරකථනෙන් කතා කරලා සංවාදයට ඉදිරිපත් වෙන ඉස්සෙල්ලා එයා විස්තර ඩීටේල්ස් ගන්නවා දුරකථනෙන් හිතවත් පිරිසක් ඉන්න එතුමත් එක්ක හැමෝන්ගෙම ඒවා විස්තර අරගෙන තමයි මාධ්‍යයක් ඉස්සරහා මේ ඔය තියෙන්නේ දේශපාලන වැඩසටහන වලට සෑම වැඩසටහනම ඉදිරිපත් වෙන්නේ එම නිසා අනිවාර්යයෙන් ඔබතුමා මේ රංජන්ගේ ටී-ෂර්ට් එකක් මේ ඇඳගෙන මොකද්ද මේ කරන්නේ මේ මේ මොකද්ද මේ රංගපෑමක්ද රංගනයක්ද නැත්නම් කවුරු හරි විසින් එළියට දානවද මොකද්ද මේ තත්ත්වය ඔබතුමා සොර කැමැත්තෙන් මේ ඉදිරිපත් වෙනවද කොහොමද මේක හම්බ වුනේ මේම කියන්න ඕනේ මහත්තයෝ ඔබතුමා ඔය දෙන ටෝක් වලට මම නම් බය නැහැ හරිද මම කතා කරන්න දේ මම නියමර කතා කරනවා හරිද මට මේ ටී-ෂර්ට් එක කවුරුවක්වත් දීලත් නෙවෙයි හරිද කාටවත් මේ මාව කඩේ යවලත් නෙවෙයි හරිද මේක මගේ සුව කැමැත්තෙන් එතුමා පළවෙනි සැරේ අප දුන්නා ගත්ත අත්තරංගුවට ඊට පස්සේ දෙවෙනි සැරේ තමයි මේ මනුස්සයා මේ ආපහු අත්තරංගුවට ඒ අත්තරංගුව ගත්ත වෙලාවේදී එතුමාව මම දැක්ක මේ රූපවාහිනී මාධ්‍යකින් මෙතුම අත්අඩංගුවට ගන්න. ඒ අවස්ථාවේදී මම කරපු දේ මම එදා රෑ 10:00 11:00 වගේ මම එළියට බහින්න ඇවිද එදාම පොලිස් ස්ටේෂන් එකට යන්න. පොලිසියට යන්න. දෙමඩකොඩ. ඔව්. අපරාධ අංශයට. යන්න හදනකොට මගේ ගෙදරින් මගේ අම්මා කිව්වා පුතේ යන්න එපායි කියලා. හරිද? උදේට යන්න කිව්වා උසාවියට බලලා. ඊපස්සේ උසාවිය දවසේ මම ටක් ගාලා ආපහු බැලුවා මගේ මේ ෆෝන් එකෙන් YouTube channel එක කතා බලලා. බලලා ඊට පස්සේ ඒ මාධ්‍යෙන් දාලා තිබ්බා මේ රූපවාහිනී මාධ්‍යෙන් දාලා තිබ්බා ඒක නිසා මම ගියා ඒ වෙලාවේදී මේ උදේ ගංගොඩවිල උසාවියට රංජන රාමනායක මේ උසාවියට කැඳවනවා කියලා. ඒ වෙලාවේ මම එතනට ගියා. ඒ ගියේ මට එතුමා දුන්නා එතුමාට හම්බුණා බර්ත්ඩේ percent එකක් විදියට මේ ටී-ෂර්ට් එක හම්බෙලා තියෙනවා සිංගප්පූරුවේදී. ඒ හම්බෙච්ච වෙලාවේදී මම ඒ ටී-ෂර්ට් එක මට තෑගෙන් තෑග උතුම් තෑග කියලා මට තෑග්ග වශයෙන් එතුමා මේ ටී-ෂර්ට් එක දුන්නා. එතකොට ඒ අවස්ථාවේදී මට ආසාව ඇති වුණා මෙතුමා වෙනුවෙන් නිහඬව නොබියවම ඉදිරිපත් වෙලා මෙතුමා වෙනුවෙන් හඬක් නගන්න ඕනයි කියලා මේ අසාධාරණ වෙච්ච වෙලාවේදී. ඒක මේ ටී-ෂර්ට් එක ඇඳගෙන එතෙන්දි මම ඉදිරිපත් උනේ. පැහැදිලි. අපි දැක්කා අපි මේ මුළු රටම ලෝකෙම දැක්කා ඔබතුමා ජිප් එක ඉදිරියට පැනලා ඒ වාහන ඉදිරියට පැනලා ඔබතුමා හඬ නගනවා රංජන් රාමනායක වෙනුවෙන් දැනුත් තරිත වෙනුවෙන්. ඉතින් අපි තවත් අහන්න ඕනේ මේ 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 හඬපට අස්සේ එක එක හුටපට තියෙනවා. මේ ඇත්තද මේ කතන්දරේ මේ මේ එක එක නිලියොත් එක්ක එක එක කාන්තාවොත් එක්ක මේ අනවශ්‍ය ලෙස හැසිරුණා කියන කතාව ඇත්තද ඔබතුමා ළඟ හිටිය පුද්ගලික හැටියට දැනගන්න ඕනේ. හරි. මේ මම එක දෙයක් අහන්න. ඔබතුමා කලාකාරයෙක්නේ. ඔව්. ඔබතුමා කලාකාරය. එතකොට ඔබතුමාට හම්බෙනවා රංගපානවට ඔය නළිනිලිය හම්බෙනවා. හම්බෙන්නේ. නළුවෝ ඕනේ නැහැ උදාහරණයක් මම නිලිය හම්බෙනවනේ.
නිලියොන් එක ඇසුරු පවත් වෙනවා ඈ සාමාන්‍යයෙන් යාලුකම් මිත්‍රත්වය පවත් වෙනවා හරිද එතකොට රංජන් රාමනායක කියන පුද්ගලයා ඒ වගේ මිනිස්සෙක් එතකොට එයාත් ඇටමස්ලේ නහර තියෙන මිනිස්සෙක් රහත් වෙලා නැහැ ඒකයි ඇත්ත තිත්ත වුණත් ඇත්ත කියන්න ඕනේ ඒක නිසා එතුමා ඊට පස්සේ නිලියෝ ඉතින් මෙතුමට කතා කරනවා ආ රංජන් අයියේ කොහොමද සැප දුක් අහනවා එතනදී වල්පල් කතා කරනවා කුණුහරුප කතා කරනවා මොකද මේ මිනිස්සු විතරක් නෙවෙයි කුණුහරුප කතා කරන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී ගොල්ල පාවා ඇමති ගොල්ල පාවා කුණුහරුප කතා කරනවා මොකද මේ මිනිස්සයා කියලා මේ සිවුර පොරවන සිවුරක් දාගත්ත හාමුදුරු ගොල්ලෝ ඉන්නේ මම මේ ඇත්තමයි කතා කරන්නේ සිවුරක් දාගෙන ඔය ඉන්නේ හාමුදුරු ගොල්ලෝ ගලබඩන ආංචාර කියලා ඈ එතකොට සුදත් හිමි කියලා මේ කොයිද මඩකලපුවේ අම්මන් පිටියේ හාමුදුරු කෙනෙක් ඉන්නවා තත්ත කුණුහරුප කතා කරන්නේ ඈ මිනිස්සෙට අහන් ඉන්න බෑ ඈ ඒ ගැන කොච්චර කුණුහරුප කතා කරනවද ඒ වගේමයි අහලා පාල ඉඩම් අයිති කරගන්න දකලනවා අර මේ මන් දෙක මේ ළඟදී මාධ්‍ය විතින් ඒ මිනිස්සු වඬනවා ඈ ඒ මිනිසුන්ගෙන් වැඩ අරගෙන සල්ලි දෙන්නේ නැහැ ඒ වගේ දූෂිත මේ වගේ නපුංසක ආම්දුරු ගොල්ලෝ මේ රටේ ඉද්දි ඈ මම මේ වෙලාවේ කියනවා මම බය නැහැ හිරේ යන්නත් හරිද රංජන් රාමනායක වාදියෙක් මිසක් මම කායකවත් කඩේ යන චරිතයක් නෙවෙයි මම රංජන් රාමනායකට කඩේ ගියත් මම ඒක දේශපාලුවන්න ආම්දුරු ගොල්ලන්ට කඩේ යන්නේ ඔය ආම්දුරු ගොල්ලෝ තමයි මේ රට විනාශ කරන්නේ බුද්ධ ධර්මයට අනුව මේක බෞද්ධ රටක් නෙවෙයි ඒක මම සාමුලිම කියන්න කැමති ඉස්සෙල්ලාම කියන්න ඕනේ අපි මේ සිංහල රටක් මේ බෞද්ධ දර්ශනය අදහන්න පුළුවන් ඕනම සිංහල මිනිහට වැළඳ ගන්න පුළුවන් ක්‍රිස්තියානි ආගම පුළුවන් ඒකත් දර්ශනයක් මුස්ලිම් ආගම අදහන්න පුළුවන් ඒකත් දර්ශනයක් බුද්ධ ආගම බුද්ධ දර්ශනයක් ඔය දර්ශන අදහන මිනිස්සු පිරිසක් තමයි මේ රටේ ඉන්නේ එතකොට මේක බෞද්ධ රටක් වෙන්නේ කොහොමද එහෙම බැලුවොත් ක්‍රිස්තියානි රටක් වෙන්නත් ඕනේ මුස්ලිම් රටක් වෙන්නත් ඕනේ බෞද්ධ රටක් වෙන්නත් ඕනේ Hindu රටකුත් වෙන්න ඕනේ Hindu ආගම ඔබතුමාට ඔය දීපු වචනෙන් මට ගොඩක් ස්තුතියි හරිද ඊට පස්සේ ඒ වගේමයි මේ ඔක්කොම බැලුවොත් අපි කැපුවොත් රතු පාට ලේන්නේ ಜಾති ભેද කුලාගම් ભેද නැහැ මේ රටේ හරිද ඔක්කොම මිනිස්සුයෝ හරිද මේක දේශපාලනය කරනයක් වෙලා මේක එක සැරයක් කොහමද කොටුවේ හාමුදුරු කිව්වා කොටුවේ හාමුදුරු කිව්ව මොන් දේශපාලනට එන්නේ නැලු අන්න දැන් ඊය පෙරේද කියන කොටුවේ හාමුදුරු දේශපාලනට එනවලු මොකද්ද මහත්යෝ මේ රටේ තියෙන්නේ ඈ හාමුදුරු ගොල්ලොන්ට කියලා තියෙනවද බුදුහාමුදුරු දේශපාලනය කරපම් කියලා නෑ බුද්ධ දර්ශනේ හැත්තුව බුදුහාමුදුරෝ ගමනාගමනේ ගියේ පයින් හරිද ඉස්සර ඊට පස්සේ කරත්තයක් තිබ්බා කරත්තෙන් ගියා දැන් මොකද්ද යන්නේ ලයන් කුසර් ප්‍රාඩෝ හෙට ඔබතුමා මහාන වෙන්න සිවුරක් දාගන්න අනේ මේ දායකයට කිව්වොත් එහෙම අනේ මේ මහත්යෝ මට වාහනයක් නෑ අනේ ආහඳුර මෙන්න කියලා වාහනේ අතුර පූජා කරයි එහෙම රටක් මේක බෞද්ධ රටක් වුණාට බුදුහාමුදුරන්වත් විකුණම් කරන රටක් මේක බුද්ධ බුදුහාමුදුරන්ගේ මේ සිවුරටයි නිග්‍රහ කරන මේ ඉන්නවා සිංහල ලේ කියනවා අරලේ මේලේ කියලා ඔය දේශපාලනය කරලා බුදු බල සේනාව අර සේනාව කියලා කරනවා ඒව මොකද්ද මේ රටේ කරන්නේ මහත්තයෝ ඒක වැරදි ඒක එතකොට මේ අපිට තව දැනගන්න ඕන නමක් තියෙනවා මේ මොකද්ද මේ බෑක් සයිඩ් කතාවක් මේ කතන්දරයක් ඊයේ පෙරේදා එළියට ආවා ඔබතුමාගේ මේ වගේ මොකද්ද මේ කතාව ඇත්තක්ද මේ ඔබතුමාට දැන් බෑක් සයිඩ් වුමනා වෙලා වගේ ඒ කියන්නේ බෑක් සයිඩ් දෙකක් යවුවා දෙන්නෙක් යවුවා ඔය කතන්දරේ ඈ ඒ මේ එක YouTube channel දෙකකින් ඇහුවා මේ උසාවි දවසේත් ඇහුවා ඊට පස්සෙත් ඇහුවා ඒතර බෑක් සයිඩ් ආසාවක් තියෙන ඈන් තමයි ඒක දැන් මහත්තයා බෑක් සයිඩ් ආසාවක් ඇවිල්ලාද කොහෙද ඒ දෙන්නටම වගේ මෙහෙම බෑක් සයිඩ් කියන කතාව හරිද ඕක සුද්ධ සිංහලෙන් කියමුකෝ බෑක් සයිඩ් ඉංග්‍රීසි කැලිය ඕන නැ සිංහලෙන් කියමු බෑක් සයිඩ් කියන්නේ පස්සෙ පැත්ත ඒතර පස්සෙ පැත්ත පාවිච්චි කරන්න මේ එක එක්කෙනාට ආසයි හරිද දැන් සමහර අය කියන මටත් ආසෙ හිතෙන්න පුළුවන්. ඒ පැත්තේ කරලා නැහැ නේ හැමදාම කරන්නේ ඉස්සර පැත්තට විතරයිනේ. ඉතින් පස්ස පැත්තට කරනවනේ. ඉතින් පස්ස පැත්තට කරන්න ආසාවක් ඇති. ඒ කියන්නේ මේ සුද්ධ සිංහලෙන් කියනවා නම් මේ අය මේ හොඳට යනවනේ. ඔව් ඔව්. ඈ හොඳ හිරට යනවා ඉතින් පස්ස පැත්ත. ඉස්සර පැත්තේ කරන කොහොම මේ මොනද කෙරුවට පස්සේ ඒකට කිසිම දැනීමක් නැහැ. මොකද අද මේ එලෝලි බතු එක આવොත් හෙට ෆයිඩ්‍රස්ය කන්නාසයි ඒ වගේ තමයි. ඉතින් ඒක නිසා රංජන් මහත්තයත් එහෙම ආසයි. ඒ වුණාට මමත් ආසයි. රංජන් මහත්තයා විතර නෙමෙයි මමත් ආසයි. මමත් ඒ වගේ කරලා තියෙනවා. හරිද? ඒ වුණාට
ओके एक निमे अत्त ओये वागे कुम्हारप कथा आहन नेतुव महत्यो वेदगत देवल अहन रटे मिनिस्सुंट वेदगत विदियट कथा करन्न मट मे कैमति मोकद मे ओय आपु निसा ओबतुमाट मम विस्तर किव्वे ओय बैक साइड कथांदरे मेकाई तम तमंगे सुव कैमत्त अनु करन देवल तमन करन्नेत नै तमंग करन देवल अनुंट कियन्नेत नै ओय माध्यम दैक्के ओय वागे मे हंडपट वितरई हंडपट दैक्कट ओय माध्य हंडपट ओय एमातु एतुमागे दुक् विंदगेन मे पेमेंट एकेन इंदा एतुमा जनप्रिय नलुवा उना दुक् विंदगेन आवे पस होल्ड एके बुद्धियगेन इंदला जेतर इंदन ऐविल्ला एवा करगेन जनप्रिय पुद्गलेक उना अंतिमेदी ए मनुष्यागे ओय लंग हिटपु मे हितवत् केनेक एतुमा गाव सेवे करपु पुद्गले तमा हंडपट एडियट दाला तियेन एक दैकला मिनिसु वियरुवेला ओयट वडा देवल एति महत्व यूट्यूब वल फोटोस दैकला तियेन मम वाकिमिन कियन्ने इतिन दैकला तियेन इति ए वगे देवल करनकोट एगोल्लन्ट कथा करन्न कवुरुत् नै एगोल्लन्ट बयाय एतकोट रंजन रामनायक कियन अहिंसक कलाकारे मे ओणम देकट नमशीली वेन होंद मनुष्येट मड गहन्न मिनिसु इन्नो हबै जनतावे मम एक इल्लीमक् करनो जनतावनि नियंदो बलागन इन्न स्वभादा मे कियन दे तियेन देय्यो इन्नो मे रटे हरिद पुदुन देय्यो इन्नो मे एक गलक् गहुवट गल् 100ක් गहन्न एपै कियला बुदुहांदुरु कियला तियेन एक निसा अपिट एक गलक् गहुवट कमन्न नै अपि गल् 100ක් गहन्न एन्न ए उनाट सित्त धम्म वेदी कर्मय एगुलन्ट परिसं देनवा लगदीम बलागन इन्न ए वगेम ए अहिंसक मनुष्यट मे साधारण इष्ट करन्न ओगोल्लो रंदिला इन्न दैन हरिद मम तव पोडकिंग मम ओगोल्लन्ट कियन्न विस्तरे करन्न ओने मोकद्द कियला रंजन रामनायक कियन पुद्गलयाट आदरे ना ओगोल्लो ओहोम मे इन्न ඉතින් ඔබ මේ මේ වෙනකොට රංජන් රාමනායක මහත්මයාත් හිරේ ඉඳගෙන මේ තට්ටි ගාලා ඉන්න ඔබත් මේ තට්ටි ගාගෙන ඔබතුමාට පුළුවන් මේ තට්ටි ගාගෙන අර මේ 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 තැන් තැන් වලට බහැලා ටී-ෂර්ට් ඇඳගෙන ගිහිල්ලා මේ ජනතාවට කතා කරලා පෙරලියක් කරන්න මොකක් ඔබතුමාගේ අරමුණ මොකද්ද මේ මේ බහැලා යන එකේ තේරුම මේ කරන වැඩේ තේරුම මොකද්ද අරමුණ මගේ අරමුණ රංජන් රාමනායක වාදියෙක්නේ මම වන් ෂොට් 2 ඒ කියන්නේ මගේ නමයි मगे मंग मेतमगे जीवत्ना ना बत्ते कालतीन ये नंबूती अन्न मम कमती एक मुखदन ये नंबूती अन्न तम मम यदा उसावी टावे अवीलातनि मम पेनेसीटी मे अवस्थावे यतमगे काल बील ये मनुष्यगे सली हेम अरंग्य अमात्यांसे हिट पुद्गल्यो उदौगत मिनीसु हेमोम अद युतम कौर नेतु इन्न ये निशा मम इतिरपत् नवसावेदी अद कियन्न कमती එතුමා වගේ කෙනෙක් මේ කොහෙවත් නැහැ. එතුමා පාරයකට බැස්සත් නැති බැරි මිනිහෙක් හම්බුනොත් රුපියල් 5000 වෙන මිනිස්සු දෙන්නේ. රුපියල් 100ක් දෙන්නේ. ඊට පස්සේ ගෙදර ආවොත් කවුරු හරි සහෝදරෙක් හරි මල්ලි කෑවද මල්ලි? ඈ මොන හරි කම් එහෙම. ඒ මිනිස්සයාගේ පිගාන තියනවනම් බත් කකා ඉන්නවනම් ඒ පිගානෙන් මේ ගෙදර ඉන්න වැඩට ඉන්න අයියා කෙනෙක්ට කියනවා මේ අයියේ මේ මෙයාට කැම ටිකක් බෙදලා දෙන්න. කන්න දෙන්න මේ මල්ලිට ඉස්සලා. ඒ කියන්නේ ඔබතුමා කියන වගේ එතුමා එවැනි හොඳ චරිතයක්. හොඳ චරිතයක්. එතකොට මේ ඔබතුමා දැන් කන බොන වෙලාවේ සහ මේ වසර ගණනාවක ආශ්‍රේ කාලයේ තුල දැන් මේ මිනිස්සු කතා කරන දේවල් හඬපට හරහා මේ මිනිස්සු දැන් එළියට දාලා තිනවා. දැන් රත්නපුරේනේ එතුමා දේශපාලනේ මුලින්ම එන්නේ ඡන්ද දෙලක්ෂ ගණනක් කරගෙන තමයි එන්නේ. එතකොට රත්නපුරේ ආවට පස්සේ මේ ප්‍රේක්ෂකයෝ මෙතුමා නළුවෙක්නේ යන යන ඕන දැනක ප්‍රේක්ෂකයෝ යම් එහෙම හොර වැඩ කරන්න පුළුවන් කමක් මන් දකින්න හැටියට නැහැ. එතකොට ප්‍රසිද්ධම නළුවෙක්. ඉතින් මේ වෙලාවේදී දැන් ඔය මේ කියන හැටියට රංජන් ගෙදෙට්ට එක එක කාන්තාව ගෙනාවා එක එක නිලියෝ ගෙදෙට්ට ගෙන්නගත්ත ආව කෙනකොට දැන් ඔබතුමා මේක දැක්කේ නැද්ද? ඔබතුමා කොහෙද හිටියේ මේ වෙලාවේ? ඔව් මම පළවෙනි උත්තරේ දෙන්නම්කෝ. එතුමා මුලින්ම කටාන ආසනයේ සංවිධායක හැටියට හම්බුණා UMP මේ පාක්ෂයෙන් හම්බෙලා කටාන ආසනයේ ජයරාජ් ප්‍රනාන්දුපුල්ලි මහත්මයා තමයි ඒ කාලේ හිටිය ඇමති. එතුමා දේශපාලනය කරනකොට පොකට් මීටින් එකකදී ජයරාජ් ප්‍රනාන්දුපුල්ලිගේ මර කොල්ලෝ දෙන්නේ 3 දෙනෙක් 4 දෙනෙක් විතර ඇවිල්ලා බයික් වලින් එම්ම් රූම් රූම් ගාලා බයික් වලින් කැරකෙව්වා. මම ඒ අවස්ථාවේ හිටියා. හරිද? ඒ කටානේදී. ඊට පස්සේ ඒවට සැලුන් නැහැ රංජන් රාමනායක මහත්තයා. හරිද? ඊට පස්සේ එතුමා ඒ පළාතෙන් ඊට පස්සේ එතුමාට රෝස් ප්‍රනාන්දු කියන මහත්මිය නීතිච මහත්මිය තමයි කටානාසනේ රංජන් රාමනායකට ඇටැක් කරා. ඒ කියන්නේ රංජන් රාමනායකට නොදී
රංජන රාම්නායක එළවණ සයිස්සේකටම රෝස් ප්‍රනාන්දු මහත්මිය ඉදිරිපත් වුණා. රයින් වික්‍රමසිංහ මේ තුමාට කියලා මේ ඊට පස්සේ කරපු දේ රංජන මහත්තයව කෙලින්ම දැම්ම රත්නපුරේ දිස්ත්‍රික්කයේ මේ පළාත් සභාවට සබර්ගම පාරාද. ඔව් ඔව් සමා වෙන. මේ සබර්ගමේ පළාත් සභාවට දැම්මා. දාපු වෙලාවේදී ඊට පස්සේ තරම් කරන්න දැම්මේ හිටියා මේ මහීපාල හෙරත් මහත්මයා. එතකොට එතුමත් එක්ක මේ තරඟ කරන්න කරට කරට තරඟ කරන්න එකම සුදුස හැටියට කලාවේ මේ සුපර්ස්ටාර් වන් ෂොට් රංජන් රාමනායක මහත්තයා ඉදිරිපත් කරා. රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ අවස්ථාවේ සබරගමුවේ පළාත් සභාවට හොඳම සුදුස හැටියට දැම්ම රංජන් රාමනායක මහත්තයා. රත්නපුර ප්‍රදේශයේ දේශපාලන කටයුතු වල නිරත වෙනකොට එතුමත් එක්ක මේ කාන්තා සම්බන්ධ කියන්නේ ඒ කාන්තා පිරිස එක්ලොක් වුණා ඒක රාසි වුණා. එතකොට යම් යම් කතන්දර මොනවා හරි මතවාද ඇති වුණාද රත්නපුර? ඔව් ඒ වගේ මතවාද ආවා. ඒ කියන්නේ ඉතින් මේ කාන්තාව ඉතින් කැමති රංජන් රාමනායක කියන්නේ විජේ කුමාරතුංග මේ සීමතානම් නේ අපේ සීන කුමාරයා ඈ එතුමා විජේ කුමාරතුංග මහත්මයා කියන්නේ එතුමාගේ අක්කාගේ පුතා තමයි රංජන් රාමනායක මහත්මයා. ඔව්. එතකොට මේ මේ රංජන් රාමනායක කියන දැවැන්ත චරිතය රත්නපුරින් දේශපාලනයට අවතීර්ණ වෙනකොට තැන් තැන්වල ගම් මට්ටමින් බිම් මට්ටමින් රැස්වීම පොකට් මීටින් තියෙන අවදීදී එතුමත් එක්ක ගොඩක් ඒකරාශි වුණා කාන්තාව. ඉතින් කාන්තාව ඉතින් ගොඩක් අපිට ආරංචි වුණා ඒ කාලේදී. රංජන් මහත්තයා කහා පාටයි සුදු පාටයි කියලා කාන්තාව ලං වෙන චරිතයක් බවට පත් වුණා. ඉතින් ඔබතුමත් ඒ වෙනකොට ළඟින් හිටියා. මේ ඇත්තද මේ කතන්දර එහෙම කිව්වා කියලා ඒ නළුවෙකුට ස්ටා කොල්ඩිය කියන්නේ ඒකයි. ඒ ස්ටා කොල්ඩිය කෙනේ කාටවත් දෙන්නේ නැහැ. ඒ එහෙම කෙනෙක් ඒව එනවා හොඳ ජනාධිපතිලා. එතකොට හොඳ හොඳ වලව් කාර ඒගොල්ලෝ ගාවට මිනිස්සුෙකුට කිට්ටු වෙන්න බෑ. පොඩි රාජ ඌෂ්ණයක් කියලා එකක් දැන්නා ලං වෙනකොට පොඩි නිකන් බයක් පපුවේ පොඩි චකිතයක් වගේ ඇති වෙන ගතියක් තියෙනවා. ඒක තමයි ස්ටා කොල්ටි කියන්නේ. එතකොට ඔය මේ එක එක මිනිසුන්ගේ ශරීරෙන් රස්මාලා වීදෙනවා. ඒ කියන්නේ තමාගේ මේ ජනතාව අතර මිනිස්සු අතර ජනප්‍රියත්වයට ප්‍රේක්ෂකය අතර ප්‍රසිද්ධියට පත් වෙනකොට මේ පුද්ගලෙන්ගේ ඇඟෙන් රාජ ඌෂ්ණ කියන දේ පිට වෙනවා. ඉතින් එවැනි චරිතයක් බවට රංජන් රාමනායක පත් වෙලා දේ කහ පාටයි කියලා කාන්තාව ළඟට යන්න හේතුව මොකක්ද? මෙහෙමයි මට ඔබතුමාට කියන්න තියෙන්නේ රංජන් රාමනායක කියන පුද්ගලයා කවදාක්වත් මේ ඉන්ජෙක්ෂන් ගහලා ඒ වගේ පවුඩර් මූණ අතුල්ලගෙන එහෙම නළුවෙක් නෙවෙයි. එයා කන්නේ ගස් ලබු මේ ඔය කොළ කැඳ හරිද හොඳට එළවලු බත් එක රතු බත් කන්නේ. ඒ වගේ පුද්ගලෙක් ඒ මනුස්සයා කිසිම ආටිෆිෂන් දෙයක් පාවිච්චි කරන්නෙත් නැහැ. පාවිච්චි කරලත් නැහැ. ඒ මනුස්සයා හොඳට කැම්බීම කන කෙනෙක්. ඒ වගේම එම නිසා තමයි මේ පාට වැටෙන්නේ. මේ ගස් ලබු ඒ මහත්මයා ගස් ලබු කනවා ඕනවා මේ එතකොට බෙලි බොනවා ඒ වගේ කෑම જાති හොඳ ගුණවත් කැම්බීම තමයි එතුමා කන්නේ. බාහිර ආලේපු වලින් නොමැති ලස්සන තමයි මේ ඒ කියන්නේ මේ පෙනුමක් තමයි ඇවිල්ලා තියෙන්නේ මේ ස්වභාවික දේවල් කෑමෙන් බීමෙන් පළතුරු සහ පලා වර්ග ආහාරයෙන්. ඉතින් එවැනි මේ ඇවිල්ලා කොහොම හරි එතුමා නළුවෙක්නේ. එතුමා නළුවෙක් ඉඳලා නිලියෝ සහ කාන් ප්‍රේක්ෂකෝ ලං වෙනවා. ඉතින් ඔවැනි තත්ත්වයකදී තමයි මේ හඬපට කතන්දර ඉතින් රංජන් කතා කරනකොටම ඕනි කෙනෙක් කතා කරනවා. එහෙම ප්‍රශ්නයක් නේද ඇති වෙලා තියෙන්නේ. මෙහෙමයි මම කියන්නම්කො රත්නපුරේත් යන ඔය වගේ ඔය කාන්තා ප්‍රශ්නයක් ආව මේ කාන්තා ප්‍රශ්න ගොඩක් ආව රංජන් නංගන් හෙලි කිරීම අපිට හොඳ නැහැ. ඔව් මම එහෙම එලි කරන්න කැමතිත් නැහැ. ඔව් ඒක නිසා එම ආවා. ඒ ආවට ඒ මිනිස්සුන්ගේ ඒකාන්තවන්ගේ කැමැත්තට රංජන් රාමනායක මහත්තයා ඉදිරිපත් වුණා මිසක් රංජන් රාමනායක මහත්තයාගේ කැමැත්තට මේ මිනිසුත් එක්ක සම්බන්ධ වුණා නෙවෙයි. ඒ මිනිස්සු කැමති රංජන් රාමනායක මහත්මයාත් එක්ක සම්බන්ධ වෙන්න, සම්බන්ධකම් පවත්ව ගන්න. ඒ හේම නිසා තමයි මේ මිනිස්සුපත් උනේ. එතකොට ඔය හඬපටවල ඉන්න නිලියොත් මම කියන්නම් ඔබතුමා ඕන හඬපටගෙන නිලියොත් ඒ වගේ තමයි. රංජන් රාමනායක මහත්තයාට වමනාවක් නැහැ. මුලින්ම කෝල් එක ගත්තේ කවුද? කෝල් මේ මේ ගන්නකොට ආන්සර් කරේ කවුද? එහෙන් ගත්තද මෙහෙන් ගත්තද කියන එක කියන්න බෑ. බෑ එහෙම කියන්න බෑ. ඒක සමහරක් විට රංජන් මහත්තයට වමනාවට මොකක් හරි ප්‍රශ්නයක් කතා කරන්න වමනාවට කෝල් එකක් ගන්නත් පුළුවන්. එතුමා ගන්න නැති ඒ මහත් ඒ කාන්තාව ඒ නිලිය හෝ මොඩලින් කරන ළමයා හරි ඒ කාන්තාව හරි ගන්න නැති රංජන් මහත්තයා මොකක් හරි වමනාවකට. එතකොට ඔය අතරතුර සංවාදිතාවය කියන දේ තියෙනවනේ.
संवाद अभी मट मोहते तबिदीन संवाद यथकोट ए अवस्था ए गैन के ना अहन देवल बेट रंज महत अहन देवल उत्तर देना यथकोट ए हंड पट तमाय ए अतर तमाय ओय कथाकर देशपाल कथाकर हंड पट उम तिब्बे ඔය ඔය මේ හાર્ඩ් ඩිස්ක් වල තමයි තිබිලා තියෙන CD පටවල. එතකොට ඒවා සමහරක් යහම මගෙන් අහනවා YouTube channel වල අහනවා ඇයි ඒවා මේ මොනද මේ අයින් කරලා මේ delete කරන්න බැරිද කියලා. රංජන රාමනායක කියන මහත්මයා ඒ වගේ එහෙම 2.50 ඔය edit කරලා තියෙනවනේ දැන්. Dub කරලා තියෙනවා මේ හඬ පොට වෙනස් කරලා තියෙනවා. ඒව කරන්න කරන චරිතයක් නෙවෙයි. නෙමෙයි. යුක්තිය සාධාරණ ඉෂ්ට කරන පුද්ගලෙක්. ඒ කියන්නේ එයාට ඕන වෙලාවක එයා කැමති CD එක හරි විදියට ඉදිරිපත් කරන්න. ඒකයි මේ මහත්මයාගේ ආත්මගරුත්වයයි මේ මහත්මයාගේ අයිතිවාසිකමයි මේ මහත්මයාට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒ දේ ඉදිරිපත් කරන්න තමයි එතුමා ගාව ඒ ආරක්ෂාවට ඒ CD පටය ඒ මේ හાર્ඩ් ඩිස්ක් එක ආරක්ෂාවට තමයි තියාගත්තේ එතුමා ගාව. එතුමා ගාව විතරක් නෙවෙයි මම මේ ඔය සෝෂල් මීඩියා වලින් ඇත්තට මට මේ අවස්ථාව දීපුව ගැන ඔබතුමන්ලට ස්තුතිවන්ත වෙනවා මේ LVH නාලිකාවට. එතකොට මේ මේ වෙලාවේදී තුමා සිරගත කරලා තියෙන්නේ මේ මොකක් හරි ගිනියාවක් ළඟ තබා ගැනීම ප්‍රශ්නයකට මුල් වෙලාද, ඒ කියන්නේ කල් ඉක්ුත් වීම, ඒ වගේ මතයක්ද මොකද තියෙන්නේ? ඔව් මේ වෙලාවේ මොකද වෙන්නේ? ඔව් මෙහෙමයි. ඒ ඕනම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ට ඇමති කෙනෙක්ට තමන්ට නීත්‍යානුකූලව මේ ලයිසන් තුවක්කුව පාවිච්චි කරන්න අවසර තියෙනවා. ඒ ප්‍රභූ ආරක්ෂක කෙනෙක් නිසා එයාට VIP කෙනෙක්ට පර්සනලි යූස් කරන්න ආරක්ෂක අමාත්‍යංශයෙන් ලබා දෙනවා ඉල්ලීමක් කරොත්. ඉල්ලීමක් දුන්නොත් එහෙම. ඒ අවස්ථාවේදී ඒක අලුත් කරන්න ඕනේ මේ පරණේව අලුත් කරන්න ඕනේ පොලිසියේ ඉන්න MSD නිලධාරියේ ආරක්ෂකයෝ ඉන්නවා. ඒ ආරක්ෂකයෝ තමයි ඒවට මේ වගේ කියන්න ඕනේ. ඒගොල්ලෝ තමයි එතුමාට කාර් බවුලයි. එතුමා කාර් බවුල කෙනෙක්. එතුමාට බෑ හැමතිස්සෙම ගිහිල්ලා කියන්න මේ මේවා අලුත් කරන්න. මේ මිනිස්සයාට ඕන ගොඩක් වැඩ තියෙනවා. ඒ කියන්නේ ජනතාවගේ ප්‍රශ්න ගැන හොයලා බලන්න තියෙනවා. රට ප්‍රශ්න තියෙනවා. වැඩිම විදේශයේ ශ්‍රමිකයන්ගේ වෙන සෞදි වල යන ගහලා බෙලි කපලා ඒ වගේ නැති ප්‍රශ්න ලිංගික අතවර වලට ලක් වෙච්ච කාන්තාව ඉන්න අරාබි රටේ ඔය මේ අරාබිකාරයන්ගෙන් හරිද? එතකොට ඒ වගේ ඒවලට ඒතුමා සෑහෙන වෙහෙසෙනවා. වෙහෙසෙන මැදිහත් වෙලා වැඩ කරා. අපිට කාලෙකදී අපිට මතකයි එතුමා ඔය විදේශගත ජනතාව කාන්තාවන්ට පත් වෙලා තියෙන දැඩි හිංසන ව්‍යසන කාලේ තත්ත්වය වලදී මෙතුමා ඉදිරිපත් වෙලා බැහැලා පිටරට ඒ රටට ගිහිල්ලා කතා කළා එම්බසිත් එක්ක. ඒ ශ්‍රමිකව මෙහෙට ගෙනාවා. ඒ වගේ හොඳ චරිතයක් මේ මේ වෙලාවේදී එතුමාට මඩ පහරක් නේද වදින්නේ. මට දැනෙන හැටියට මේ වෙලාවේදී දැන් නළුවෙක් නේ ඔහු. ඔව් චිත්‍රපටයක්කින් අපි ගත්තොත් එහෙම මේ වෙලාවේදී ඔහු චිත්‍රපටයේ මේ ඔය වගේ දෙයක් කරොත් එහෙම නළුවා මේ වෙලාවේදී ඔහු තමයි නළුවා මේ මේ ආව යන්නේ හඬපටේ එළියට දාලා දැන් මේ වගේ දෙයක් වුණොත් දැන් මෙතෙන්දි වෙලා තියෙන්නේ මොහු විලන් කැරක්ටර් එක දුෂ්ට චරිතය බවට පත් වෙලා තිනවා මොහු මේ වෙලාවේදී ඉන්නේ මේ විපක්ෂයේ ඒ වගේ තත්යක් නේද තියෙන්නේ ඔව් මොහු පක්ෂේ හිටියානම් ප්‍රධාන කරුත්තේ ඔව් ඔබතුමා කියන ගැත්ත ඇත්ත සම්පූර්ණ සාතික ඇත්ත මේ අර දැන් රට ප්‍රශ්න ගැනීම මම ඔප්පු කරන්න පුළුවන් සාධක තියෙනවා මාතර ඉන්නවා යන ගහපු අම්මා කෙනෙක් මේ ළඟදී මේ YouTube channel එකේ නම කියන්න මම කැමති නැ මේ මේ channel එකත් එක්ක ඒක නිසා ඒ අම්මාගේ දාලා තිබ්බා රංජරාමනායකගේ අම්මයි කියලා ඒක මේ මම රංජරාමනායක මහත්තයාගේ මේ one shot two මේ ඉල්ලීමක් කරන්නේ ඔබතුමන්ලා මේක බලන ප්‍රේක්ෂකයෝ රසිකයෝ රංජන රාමනායක මහත්තයට ආදරේ නම් මේ දේ දැනගන්න ඔය රංජන රාමනායක කියන මහත්මයාට අම්මා නෑ හරිද ඒ රංජන රාමනායක මහත්තයාගේ අම්මා නෙවෙයි ඒක අමූලික පට්ටපල් බොරු හරිද මොකද මම උපතින් ඉඳන් විපත දක්වා එතුමාත් එක මරණ තුරාට මම ඉන්න බලාපොරොත්තු වෙන ආපු කෙනෙක් මේක හරිද මගේ අම්මත් කියලා තියෙනවා මම තමයි රංජන රාමනායක මහත්තයාගේ මේ ගියාත්මේ රංජන රාමනායක මහත්තයා මගේ තාත්තා වෙලා ඇති ඉන්නේ නැති කියලා. ඒ තරමට මම රංජන රාමනායක මහත්තයාට ලෙන්ගතුයි. මගේ ගෙදර ෆොටෝ එකක් තියෙනම මේ රංජන රාමනායක මහත්තයා මායි ගාපු එක ෆොටෝ එකක්. ඒ රංජන මහත්තයා මා මේ තුරුල් කරගෙන ෆොටෝ එකක් අරන් තිනවා. ඒක එච්චරම ඒ ෆොටෝ එක විතරයි තියෙන්නේ මගේ ගාවට සන්තකයට. ඉතින් ඒක නිසා
ඒවට රැවටෙන්න එපා. ඊට අමතරව රංජන රාමනායක කියන මහත්මයාත් එක්ක එකට වැඩ කරාලු මිනිස්සෙක් කියලා දාලා තිබ ඒ වගේ channel එකකින්. ඒත් ඒ channel එකමද කොහෙද? මට මතක විදියට සමා වෙන්න. ඒ channel එකද කොහෙද නැත්නම් වෙන channel එක. එතකොට ඒ රංජන රාමනායක මහත්තයත් එක්ක වැඩ කරපු මිනිස්සු කවුරුත් නැහැ. යාළුවෝ නැහැ. එතකොට දැන් රංජන රාමනායකගේ මිත්‍රයෙක් කියලා social media වලට ඔය YouTube channel වලට කතා කරලා තියෙනවා පුද්ගලයෙක්. එතකොට ඔබතුමා කියන්නේ මේක ඇත්තද බොරුවක්ද? එහෙම නැත්නම් ඔබතුමා දන්නවද ඇත්තටම රංජන රාමනායක ආශ්‍රය කරපු හිතවතුන් යාළුවෝ? ඔව් මම ඇත්ත වශයෙන්ම දන්නවා මම නම්ගම් කියන කැමති නෑ. එතකොට ඔහු එහෙම කෙනෙක්ද? නෑ ඒ රංජන රාමනායක මහත්තයාගේ මිත්‍රයෙක්වත් නෙවෙයි. ඒ කියන්නේ ඒ social media එකේ views ගන්න මේ subscribersලා වැඩි කරගන්න මේ ඔය social media වල කට්ටිය ඒ වගේ රංජන රාමනායක මහත්තයා පහනින් එළිය බලන්න තමයි දඟලන්නේ. බුරු බුරු කට්ටිය දම්මලා. තව දෙයක් කියන්න කැමති ඔය මේ මාතර ඉන්න ඔය අම්මා කෙනෙක් ඇන ගහලා ඒ අම්මට මේ අසාධාරණකම් වෙලා ඊට පස්සේ මේ ඒ කියන්නේ 2015ට එහා ගිය මේ ඔය දැන් ඉන්න අගමැතිතුමාගේ ගිය රජයෙන් ඒ අම්මට ලක්ෂ 8ක් පොරොන්දු වෙලා තිනවා. ඒ අම්මමයි කියලා තිබ්බා YouTube channel එකට. මම මේ channel එක බැලුවා ලක්ෂ 8ක් දෙන්නම් කියලා. අන්තිමෙන්ද හම්බෙලා තියෙන ලක්ෂ 4 මාරක්. එතකොට රංජන රාමනායක කියන මහත්මයා මාත් එක්කමයි ගියේ. අපි ගියේ මමත් ගියා එතුමත් එක්ක. වර්ගකීමේ මම කියන්නේ එතුමත් එක්ක ගිහිල්ලා ස්පිතාලෙත් ගිහිල්ලා ඒ අම්මව බලලා අපි බලලා එදා දවසේ ඊට පස්සේ අම්මට අපි කිව්වා අපේ රංජන් මහත්තයා කිව්වා අම්මේ ඔයාලට මොනවද තියෙන ප්‍රශ්නේ නෑ මහත්තයා මට පුතාට ජොබ් එකක් නෑ මට කර කියා ගන්න විදියක් නෑ ගේ හදා ගන්න තමයි මම රට ගියේ මෙහෙමයි කියලා. එතකොට ගේ හදන්න මේ රංජන් මහත්තයා කිව්වා ඕගොල්ලෝ හෙටම ලෑස්ති වෙන්න ගේ හදන්න මම සල්ලි දෙන්නම් කියලා. එතකොට රංජන් මහත්තයා කිව්වා සම්පූර්ණ ගේ හදන්න ලක්ෂ හතත් රංජන් රාමනායක මහත්මයා දීලා තිබ්බා. හරිද ගේ හදන්න. එතකොට අදටත් ඒ අම්ම පදිංචි වෙලා ඉන්නේ රංජන් රාමනායක මහත්මයාගේ ගෙදර. ඒකෙදි රංජන් රාමනායක මහත්තයා ඒකෙන්ම පේන ඔබතුමන්ලට රංජන් රාමනායක මානවිතවාදියෙක්ද නැත්නම් මේ ගෑන් ළමයි පස්ස යනකෙක්ද නැත්නම් මේ ඔය එක එක දේශපාලුවන්ට කඩ යන කෙනෙක්ද නැත්නම් මේ ඔය මේ පොලිසියල් ඔක්කොත් එක්ක ඔය නඩුකාරත් එක්ක ඩීල් දානවද කියලා ඕකෙන්ම ඔප්පු කරගන්න පුළුවන්. ඒ වගේ ඒ මනුස්සයා එහෙම මේ ගෙන් දැනගන්න පුළුවන්. මම වගේ කිමින් කියන සෝෂල් මීඩියාවේ කවුරුවක්වත් මේ ඒ අම්මගෙන් වුණත් අහන්න පුළුවන් ඒ දේවල් කරලා දුන්නේ රංජන් මහත්තයා ඒ අම්මට බැරි අවස්ථාවේ. අපි ඉදිරියේදී එතුමා සම්බන්ධ කරන්න උත්සාහයක් දරමු. සහ ඔය රංජන්ගේ හිතවතුන් කියන පිරිස අපිට ඉදිරියේදී සම්බන්ධ කරගන්න පුළුවන්. එහෙම කරනවා නම් අපිට ඔබ කරන්න තියෙන එකම දේයි අපගේ YouTube channel එක ඒ කියන්නේ LVH කියන ආයතනයේ සමග සම්බන්ධ වෙලා ඔබ අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න ඕනේ. එවිට මෙතුමගේ ඉදිරි කතාන්දර එතුමා දන්න දේවල් එතුමගේ යාළුවෝ එතකොට ඒ එතුමත් සම්බන්ධ සියලුම දේවල් සහ එතුමගේ පළවෙනි සාකච්ඡාව අප සමග කිරීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔව් හිරේ නිදහස්සේ පැමිණි වහම ඔබ අපත් එක්ක එකතු වෙන LVH ආයතනයත් එක්ක එකතු වෙන්න සෝෂල් මීඩියා අතර ප්‍රමුඛ ස්ථානය දරන ආයතනය තමයි ලක්ෂ්මන් වීඩියෝ හෝම් LVH ආයතනය. එහෙනම් ඔබට බොහොම ස්තුතියි. නැවත ඔබ යම් දිනක පාරකදී තොටකදී හෝ දැක්කොත් අපි හම්බ වෙලා කතා කරමු. ජය වේවා.